ඉතින් යාළුවනේ ඔන්න මම අදත් ඔයගලන්ට මගේ YouTube channel එකෙන් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මම කොහොමද මගේ YouTube channel එකට අලුතෙන් වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න මම මේ වීඩියෝ එක හදාගන්නේ. වීඩියෝ එක thumbnail එක සේරම කොහොමද හදාගන්න කියන දේ තමයි මම පෙන්වන්න හදන්නේ. මම මේකට use කරන්නේ තනිකරම free applications. ඉතින් ඔයගලන්ට simply පුළුවන් ලොකු computer power එකක් අවශ්‍ය වෙන්නේ නැහැ ඇත්තටම. ඉතින් අපි මම පෙන්නන්න ඔයගලන්ට මම මොනවද use කරන්න කියලා. ඉස්සෙල්ලා මම screen capture software එකකින් ඔයගලන්ට ඕනනම් computer එකේ මේ Windows G එක open කරලා ඔයගලන්ට පුළුවන් screen record එක on කරගන්න. ඒකේ mic එකත් වැඩ. ඉතින් එහෙම කළා කොහොම හරි කරලා මම screen මගේ මොකක් හරි explain කරන්න හදන මොනවා හරි මගේ screen එක capture කරගන්නවා. capture කරලා මේ වීඩියෝ එක ready කරගන්නවා. ඉතින් මම අද මේ විදිහට හදාගත්ත වීඩියෝ එක තමයි මේ තියෙන්නේ. ඔයාලන්ට play කරලා පෙන්නන්න. ඉතින් අද පොඩි credit limit මම මේකට මේ වීඩියෝ එක වගේ post කරන්න YouTube එක upload කරන්න හදාගන්න හදන්නේ. මම පෙන්නන්නම් කොහොමද කියලා මම මේ දේවල් කරන්න කියලා. ඉතින් ඉස්සෙල්ලා මම කරන්නේ මෙතන මගේ CapCut කියන application එක තමයි මම video editing වලට use කරන්නේ. මම මේකේ අලුත් project එකක් හදා ගන්නවා. ඊපස්සේ මම මේකට දාගන්න මගේ video එක. ඊපස්සේ video එක දාගෙන play කරලා බලනවා. ඔයාලට මෙතන ඉතින් අදත් මම iPhone කියලා පිළිගන්නවා මගේ ස්ටුඩියෝ එකක් ඇතුලේ නෙමෙයි කරන්නේ අතන ගියක් ඇතුලේ. ඉතින් මම අදත් noise අනම්මනම් දේවල් තියෙනවා. ඉතින් මම මේ විදිහට audio පොඩ්ඩක් quality එක වැඩි කරගන්න විදියක් ගැන හොයලා ඉන්නකොට මට හම්බුණා Adobe broadcast මේකේ තියෙන අපිට tool එක. ඉතින් මම ඉස්සෙල්ලාම කරන්නේ ඒකට මගේ audio එක දාගෙන audio එකේ quality එක හදාගන්නවා. මම කරන්නේ මේමයි. ඉස්සෙල්ලා මම මෙතනින් export ගිහිල්ලා මේකට නමක් දෙනවා. audio කියලාම දීලා මෙතන select කරගන්නවා mp3 කියලා. මට audio file එක විතර upload කරගන්න ඕනේ. මම මේක export කරගන්නවා ඉස්සෙල්ලාම. ඊට පස්සේ කරන දේ තමයි මම මෙතන මගේ මේකේ තියෙනවා මම toolbar එකේ දාන්නේ enhance speech කියලා Adobe එකේ. මේක tool එක ඔයගලන්ට use කරන්න පුළුවන්. මාත් කරන්නේ මේ tool එකට දාගන්නවා මගේ audio file එක. මේක පොඩි වෙලාවක් ගන්න මම හිතන්නේ අපිට output එක පෙන්වන්න. ඉතින් මේ විදිහට upload කරගන්නවා. ඉතින් මේ tool එකකට ඔයගලන්ට free access ගන්න පුළුවන් Adobe broadcast එකට website එකට ගිහිල්ලා මේ දේවල් ඔයගොල්ලෝ account මේ Adobe account එකක් හදාගෙන මේව කරගත්තා නම් ඔයගලන්ට මේකට access තියෙනවා. Sometimes take 2 minutes කියලා තියෙනවා. මෙතන මම හිතන්නේ එච්චර වෙලාවක් නම් ගන්න නැහැ. මේක මේ ටග් ගාලා අප්ඩේට් වෙයි. ඉතින් හරි මම වීඩියෝ පොඩ පෝස්ට් කරලා තියන්න මේ. හරි දැන් මගේ වීඩියෝ එක මෙතන ඔඩියෝ එක මම මෙතන මේගොල්ලෝ හදලා දීලා තියෙනවා. පොඩ ප්ලේ කරලා බලන්න. ඉතින් අදත් iPhone කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට මගේ යාළුවෝ සේරම ටිකක් quality මම අදත් ආව. ඔයගලන්ට අරගෙන ආවේ තවත් මේ වෙනකොට අපිට හොයාගන්න මේක ප්ලේ කරලා මම ඔයගලන්ට ඕනම් ප්ලේ කරලා පෙන්නන්න මගේ අනිත් ෆයිල් එක. ඒ කියන්නේ මම මෙතන දාගත්ත එක create generate tool එක තියෙනවා. ඉතින් මේක Microsoft කියන්නේ ඇත්තටම AI එකත් එක්ක දැන් ලොකු ඩාට්මන් ගේජ්ලා ලොකුම ඩෙවලොප්මන්ට්ස් අපිට රිලීස් දෙන ආයතනයක්. noise එක මේගොල්ලෝ තමයි සාමාන්‍යයෙන් අරකට දාලා හදාගන්න තමයි වැඩේ කරන්නේ. ඊට පස්සේ කරන්නේ මම මෙතනින් මේ අපි මම හදාගත්ත ෆයිල් එක download කරගන්නවා. ඒක download වුණාට පස්සේ මෙතන මම ආපහු CapCut එකට ඇවිල්ලා audios වලට ගිහිල්ලා එතනට import කරගන්නවා ඒ audio file එක. audio file එක import කරගෙන ඒක මම ගන්නවා මෙතනට. අරගෙන මම මේ CapCut එකේ video එකේ edit එක mute කරගන්නවා. දැන් මට හොඳ. ඉතින් අදත් iPhone කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට මගේ යාළුවෝ සේරම එකත් එක්ක හොඳ. ඉතින් මම අදත් ආව ඔයගලන්ට අරගෙන ආවේ තවත් දැන් මම හිතා මගේ වීඩියෝ එක මට එඩිට් කරන්න දෙයක් නැහැ. මොකද මම මේකේ කපන්න කොටන්න දෙයක් නැහැ. සිම්ප්ලි එක දිගටම යන වීඩියෝ එකක්. ඉතින් මේ එක්ස්ප්ලනේෂන් එකක් නිසා. ඉතින් ඊළඟට මම කරන්නේ මේක මෙතරත් ඔන්න මට ඔඩියෝ එක noise reduction ටික දාලා හදා ගන්න පුළුවන්. මේ වෙනකොට අපිට ඔයාලා ඉන්ටර්නෙට් එක ඉම්ප්‍රූව්මන්ට් එක වෙනවනේ තියෙන හොඳ මේ විදිහට හදාගෙන ඊට පස්සේ මම මේක එක්ස්පෝර්ට් කරගන්නවා. ping image කියලා දාලා මම දාලා
මේ කන්ෆිගරේෂන් ටිකට මම ඩිෆෝල්ට් තමයි සාමාන්‍යයෙන් තියාගන්නේ. මේ ඩිෆෝල්ට් කන්ෆිගරේෂන් ටිකත් එක්ක මම මේක එක්ස්පෝර්ට් කරගන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඊළඟ දේ තමයි අපිට අවශ්‍ය වෙනවා thumbnail එක. ඉතින් thumbnail එක හදාගන්න process එක මම පෙන්නන්නම්. මම thumbnail හදන්නේ Canva එක use කරලා තමයි. ඉතින් Canva එකෙත් ඔයාලට free account එකක් හදාගන්න පුළුවන්. දැන් මගේ වීඩියෝ එකේ වැඩ ටික හරි. ඉතින් මට දැන් තියෙන්නේ thumbnail එක හදන වැඩ ටික. මම මෙතන create design ගිහිල්ලා YouTube thumbnail කියන එක select කරගන්නවා. ඊට මෙතන templates මේගොල්ලෝ දීලා තියෙනවා free ඒවා. free ඒවා තමයි use කරන්නේ. ඉතින් එතනින් මම බලනවා free එකක් මම හිතනවා මට මේක හොඳයි කියලා මගේ වීඩියෝ එකට. මම මේක select කරගන්නවා. ඊට පස්සේ මෙතන දානවා ping image කියලා text එක පොඩ්ඩක් අඩු කරගන්නවා. මේකට දාගන්නවා මේ විදිහට. subscribe කියලා දාගත්තා. අනිත් ස්පෙලිං හරි. anyway මම බලන්න පොඩ්ඩක් ස්පෙලිං අවුල් ලැජ්ජ වෙන්න ඕනේ. මෙතන image එකට නම් පොඩි ගේට්ස් එකක් තියෙනවා. ඒක watermark එක තියෙනවා. මම කරන්නේ pixel එකට යනවා. pixel එකට ගිහිල්ලා එතනින් හොයාගන්නවා subtrace කියලා. subtrace කියලා මේ වගේ තියෙනවා. හොඳ image එකක් හොයාගන්නවා. හොඳ මේක හොඳයි කියලා හිතෙනවා. ඊට පස්සේ මේක download කරගන්නවා. download කරගෙන මෙතන යනවා. new background එකට serum free tools දාගන්නවා. ඔයගලන්ට අපි free tools use කරන්න පුළුවන් සරලවම. හරි. මේ විදිහට remove වෙලා තියෙනවා. හිතන්න මේක හොඳයි. හොඳ තත්ත්වයේ තියෙනවා. මේක download කරගන්න. ඊට පස්සේ මම Canva එකට යනවා. Canva එකේ uploads වලට ගිහිල්ලා එතන downloads වලින් මගේ මේ tool එක upload කරගන්නවා. ඊට පස්සේ මේක මැදට ගන්නවා. ටිකක් ලොකු කරගන්නවා. වැඩි වගේ. පොඩ්ඩක් පස්සට දාගන්නවා. පොඩ්ඩක් මෙහෙට ගන්නවා. පොඩ්ඩක් quality එන්නේ. හිතෙන හොඳයි කියලා. ඉතින් මම තව බලනවා මට Microsoft එක present එකත් මොකක් කරවන්නේ. සම මෙතනින් දාගන්නවා bring
එකේ image කියලා image select කරගන්නවා. මම හිතනවා මම bin logo එක ගත්තා නා හරි. ඒකට පොඩ්ඩක් idea එකක් එනවනේ. logo එක මේ විදිහට අරගෙන මට Canva එක ඇතුළත් මේක හොයාගන්න පුළුවන්ද දන්නේ නැහැ. අපි පොඩ්ඩක් try එකක් දීලා බලමු. තියෙනවනේ. හරියන්නේ නැහැ හැබැයි. අපි මෙතනින්ම ගමු. මේකෙන් අරගෙන image එක අරගෙන JPG එකක් එන්නේ save කරගත්තා. ගියා මෙතනට ගියා. upload image logo එක ගත්තා. okay කරා. background එක remove කරගත්තා. download කරගත්තා. Canva එකට ගියා. uploads ගියා. download වලින් drag කරගත්තා. තව ටිකක් ලොක් කරගත්තා ඒ වගේ. ටිකක් ලොක් කරගෙන තවරොට හොඳට පේනවනේ. පොඩ්ඩක් පස්සට යනවා. ඒ දැන් අපිට පොඩ්ඩක් ලොක් කරගත්තා ඒකේ. හරි. හිතන්නේ කොටත් දුරට සෙට් ආගේ මට නම් ඊපස්සේ අපිට ඔන්න මෙතන මෙන්න එකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන කලර්ස් වලට අපිට එන්න පොඩ්ඩක් මේක දාලා කුරු ටික පේන්නේ නැහැ නේ. මේක හොඳයි වගේ. පොඩ්ඩක් පල්ලෙහාට ගන්නවා මේක පේන්නේ නැති නිසා. ඉතින් හරි මේ විදිහට තමයි ලෝගෝ එක හදාගත්තේ. අකුර වැහිලා. හරි. මේක තමයි thumbnail එක විදිහට මම මේක download කරගන්නවා. හරි ඊළඟට ඉතින් YouTube එකට ගිහිල්ලා වීඩියෝ එක අප්ලෝඩ් කරලා thumbnail එක දාලා ඊතර ටික් කරගන්න එක තමයි කරන්නේ. description එකේම ලියනවා use කරනවා මෙතන ChatGPT එක. ChatGPT එකෙන් තමයි use කරලා මේකේ description image එකේ දේවල් වීඩියෝ එකට දාලා description එක title එකක් ඕන adjust කරගන්න මේ වගේ දේවල් කරගන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ දේවල් මේ විදිහට මේ විදිහට use කරලා pre video එකක් හදලා simply upload කරලා දාන්න වීඩියෝ YouTube එකට upload කරන්න. හරි. ඔක තමයි මගේ වීඩියෝ එකක් මේ edit කරලා YouTube එකට upload කරන process එක. ඔයගලන්ට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහාන් comment කරන්න. මම කියලා දෙන්නම් ඕන දෙයක්. ඉතින් මේ වගේ තවත් මම YouTube AI සම්බන්ධ YouTube සම්බන්ධ වීඩියෝස් ඉදිරියට කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් subscribe කරලා අපිත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් සුබ දවසක් ඔයගොල්ලෝ සේරටම.